සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා හැමෝටම. අදත් ලස්සන පැකේජ් කීපයක් අරන් ආවා. ඉතින් ඊයේ සීඩ්ස් පඳුරු ටිකත් තව වටිනා වර්ග වලින් පැලත් ගොඩක් ඒවා ඕඩර් වෙලා ඉවරයි. ඉතින් ඔන්න අද ඔයාලට පුළුවන් පැකේජ් විදිහට ඔයාට ඕනි වර්ග මිලදී ගන්න. ඉතින් මුලින්ම පෙන්නන්නම් ජගුවර් ග්‍රීන් මේ විදිහට පඳුරු වුණා. ඒ කියන්නේ ජගුවම පැල ටිකක් බෝ කරගන්න ඕන කෙනෙකුට මේ වගේ පඳුරු හැදිච්ච පෝච්චි පහක් තියෙනවා. මං එකින් එක පෙන්නන්නම්. ජගුවර් ග්‍රීන් පොට් හතරයි මිස්ටික් පඳුරකුයි තියෙන්නේ. පොඩි නිවැරදි කිරීමක් කරගන්න ඒක. මෙයාගේ නම් මේ පැල පොඩි පැල එන්න පටන් ගත්ත එකක්. ලොකු ගහත් එක්ක පොඩි මොටෙයි තමා තියෙන්නේ. මේකේ නම් පැල තුනක් වගේ වෙන් කරගන්න පුළුවන්. මෙයා තමා මිස්ටික් පඳුර. ඉතින් මේ පොට් පහ ඔයාට රුපියල් 5500කට ගන්න පුළුවන්. ඕනි කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න. ඒත් එක්කම මෙතන තියෙනවා හොට් ලිප් මේ වගේ ලස්සන හොඳට සීසන් වුණු පැලයක්. කැසනෝවා ගොඩක් ලස්සන වර්ගයක්. ඊළඟට ලාවා. ඊළඟට රෝජා එකක් තියෙනවා. හොඳට සීසන් වුණු රෝජා පැලයක්. ඊළඟට කාවා පැලයක් තියෙනවා. මේ වගේ චූටි කැකුලක් තියෙනවා කඳේ. ඉතින් මේ පැකේජ් එක ඔයාට රුපියල් 6000කට ගන්න පුළුවන්. මේ විදිහට මේ ගස් හයම තමා හම්බෙන්නේ. ඊළඟට තියෙනවා රෙඩ් බුල් එකක්. මල් කැකුලකුත් එක්ක ෂා රෙඩ් ලස්සන ගහක්. ඉතින් මෙයා ගොඩාක් මිල අධික වර්ගයක් සහ හොයාගන්න නැති වර්ගයක් ෂා රෙඩ් එකක්. මෙයා ෆ්ලෑෂ් එකක්. මේ මල නම් පර වේගෙන එන්නේ ෆ්ලෑෂ් එකක්. ගොඩාක් පැල බෝ කරගන්න පුළුවන් මේ කැකුලකුත් තියෙනවා. ඊළඟට ඇලෙක්සියා පර්පල්. ඇත්තටම විකුණන්නම නැති වර්ගයක්. බොහොම කලාතුරකින් විකුණන ඇලෙක්සියා පර්පල්. ඉතින් මේ වගේ මේ මල නම් පර වෙලා මේක තද දම් පාට මේ ඇලෙක්සියා පර්පල්. ඉතින් මේකෙන් මේ පැල පහ ඒකට තියෙනවා මේ වගේ ජගුවර් සාමාන්‍ය පොඩි පැලයක්. මේ පැල පහ ඔයාට රුපියල් 6500කට ගන්න පුළුවන්. ගොඩාක් වටිනා පැකේජ් එකක්. පැල ලොකු කරපු ඒවා. ඉතින් ඔයාට මේ ඇලෙක්සියා පර්පල් එක මේක තනි ගහක් විදිහට ගන්න පුළුවන් පැකේජ් එකක් නැතුව. ඒත් එක්කම ඩයිනමයිට් පර්පල් පැලයක් තියෙනවා. ඒකත් ගන්න පුළුවන් ඔයාට තනි පැලයක් විදිහට. ඩයිනමයිට් පර්පල් මල තමයි ඉතින් මේ තියෙන්නේ. ඒත් එක්කම රුපියල් 5000කට තවත් පැකේජ් එකක් තියෙනවා. ඒකත් ඔයාලට ගන්න පුළුවන්. මේකේ තියෙනවා ලාවා පැලයක්. හොඳට මුල් අද්දපු ලාවා පැලයක්. හොට් ලිප් එකක් තියෙනවා. ලස්සන ජේඩ් පැලයක් තියෙනවා. ජගුවර් පැලයක් තියෙනවා. ලස්සන නිව් බ්ලැක් පැලයක් තියෙනවා. එම තියෙනවා මේ අපේ ටිෂු කල්චර් සීඩ් එක. ඉතින් මේ පෙන්නලා තියෙන පැල පහයි හයක් තියෙනවා. මේ හය ඔයාට රුපියල් 5500කට ගන්න පුළුවන්. ඉතින් ඒ පැකේජ් එකත් ඕනේ නම් මැසේජ් එකක් දාන්න. ඉතින් අද දවසේ පැකේජ් ටිකත් සඳ තමයි නැවත කුරියර් කරන්නේ. ඉතින් හැමෝටම සුබ දවසක්. ගිහින් එන්නම්.